අද බලමු මෙන්න මේ වගේ ලෝ රෙසොලූෂන් ඉමේජ් එකක් ඔයාලා DTF print කරන්න ගන්න AI software එකක් යූස් කරලා මෙන්න මේ විදිහට කොහොමද high resolution image එකක් විදිහට හදාගන්නේ කියලා. ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඔයාලා යූස් කරන බ්‍රවුසර් එක මෙහෙම ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන සර්ච් කරන්න upscayl කියලා මෙන්න මේ විදිහට සර්ච් කරන්න. සර්ච් කරලා ඔයාලට ඒ මෙන්න මේ උඩින්ම ලින්ක් එක මෙන්න මේ ලෝගෝ එක තියෙන. මෙතන ඔයා යන්න මේ ලින්ක් එකට ෆස්ට් ලින්ක් එකට යන්න. ලින්ක් එකට ගියාම මෙහෙම ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඩෙස්ක්ටොප් කියන එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා Windows වලට software එක ඩවුන්ලෝඩ් කරගන්න. මේක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මෙහෙම තමයි software එක එන්නේ. ඒක ඉන්ස්ටෝල් කරගන්නවා. ඒක ඉන්ස්ටෝල් කරලා ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි එන්නේ. මෙතන ගිහලා ඉමේජ් එක සිලෙක්ට් කරන්න ඔයා කැමති. අපි දැනට අපි කලින් යූස් කරපු ඉමේජ් එක ගමු. මේ ඉමේජ් එක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා මෙතන ඔයාලට ස්කේල් එක හදන්න පුළුවන්. ස්කේල් එක පහට තියාගෙන මෙතන ඔයාලට අවුට්පුට් ෆෝල්ඩර් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඉමේජ් එක කොහෙද සේව් වෙන්නේ කියන එක. ඕකේ ඔයා කැමති තැනකට සේව් කරගන්න. දැන් ඩවුන්ලෝඩ්ස් දෙන්න. දීලා ඔයාලට තියෙන මෙතනින් අප්ස්කේල් කියන බටන් එක ඔබන්න. එතකොට ඉමේජ් එක අප්ස්කේල් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් වෙනස. මෙන්න මේ විදිහට තමයි එන්නේ. තවත් මේ වගේ ටිප්ස් ට්‍රික්ස් දැනගන්න අපේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න.